අයිබෝවන් සිතුල පාන්සිතුවිලි වඩවන සුන්දර දවසක් වෙන්නට ඕන මගේ ආදරණීය ඔයාලට. ඉතින් අදත් අපේ මම් and kids paradise channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මේ පටන් අරගෙන තියෙන චුරුචුරු වැස්සේ කම්මැලියන් හොඳට පොරවගෙන නිදාගන්නේදී වත්තපිටිය ලස්සනට තියාගන්න ගොඩාරියක් කැමති ඔයාලා ඒ වගේ කම්මැලි නැහැ කියලා මන් දන්නවා. වැස්සත් පටන් ගත්තාම අලුතින් මල් පැල ගෙවත්තට එකතු කිරීම, අතු කප්පාදුව, පොහොර යෙදීම කියන මේ කාරණා ප්‍රධාන තැනක් ගන්නවා. ඉතින් මේ කොයික කරන්නත් ගෙවත්තේ වතුර බැස්ම ගැන තමයි අපි පළවෙනිම සැලකිලිමත් වෙන්නට ඕන. ඉතින් මේ දවස්වල ඔයාට පුළුවන් අලුත් මල් ගෙවත්තට එකතු කරගන්න. මිලදී ගන්නට අපහසු නම් තියෙන මල් ගස්වල වැඩිපුර ඇති පැල ගලවලා තවත් ගැළපෙන ස්ථානවල හිටව ගන්න ඔයාලට පුළුවන්. අද වීඩියෝ තුලින් ඔයාලට පුළුවන් මම කොහොමද වත්තපිටියේ වැඩවලදී උදළු වර්ග, පිහි වර්ග, කතුරු වර්ග යොදා ගනිමින් උද්‍යෝගයෙන් වැඩ කටයුතු කරන්න කියලා. මම මේ ගැන මෙහෙම කීවේ සමහර අය බයයිනේ ආයුධ වලින් වැඩ කටයුතු කරන්න. නමුත් ගාඩනින් වලට ඔයාලා ආස නම් අනිවාර්යෙන් මේ ආයුධ ටික ඔයාලා අතට ගන්නම ඕන. ඒ වගේම තමයි වත්තපිටියේ වැඩ කරද්දී ඔයාට පුළුවන් උපරිමය ඔයා කරලා අවසානයේදී කරන්න බැරිම දෙයක් තමයි ස්වාමියාගෙන් හරි සහෝදරයාගෙන් හරි තාත්තගෙන් හරි උදව්වක් ගන්නට ඕන. ඉතින් අවම උදව් ප්‍රමාණයක් ලබා ගන්න. මොකද ඒ අවමෙන් උදව් ගැනීම තුළ ඔයාට ඔයා ගැන ඇතිවන ආත්ම අභිමානය වැඩි. දැන් ඔයාලා මේ දකින්නේ මගේ තාප්පේ වවලා තියෙන බලල් පහුරු වැල්වල වැඩි අතු ඉවත් කරන ආකාරය. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම ඒ දේවල් සිදු කරගත්තේ. ඒ වගේම තමයි ඔයාලා මේ දකින්නේ මගේ මාදම් පඳුර. ඒ පඳුරත් මට හිතන පොඩ්ඩක් බුෂ් එකක් විදිහට ගන්න ඕන කියලා. ඉතින් ඒ නිසා මම ඒ ගහෙත් නතු ඒ විදිහට අයින් කරන ගමන් මෙන්න මේ විදිහට ගාඩන් එකේ වවලා තියෙන පුංචි පුංචි ගස්වල අතු හැම එකක් වගේම මෙන්න මේ විදිහට කප්පාදු කළා. ඒ වගේම තමයි මේ අවස්ථාවලදී ඔයාලට පුළුවන් රෝස මල් වල පරවිච්ච මල් තියෙන අතු තියෙනවා නම් මේ වෙලාවේදී අයින් කරගන්න. ඉතින් මේ තියෙන මගේ තවත් බොන්සයි පඳුරක්. අපිට පුළුවන් වැඩි තනකොළ, ඒ කියන්නේ වල් තනකොළ කියලා කියන්නේ. එන්නේ දේවල් අයින් කරගෙන අපේ පොට්ස් ලස්සන කරගන්න. දැන් මගේ මේ බෙන්ජමිනා වර්ගයේ මේ වවලා තියෙන බොන්සයි පඳුරේ අතු කප්පාදෝ වගේම අතු නැමුම් කරන්නට කාලේ. දැන් ඔයාලා මේ දකින්නේ ෂැම්පේන් ගහක්. ඉතින් මේ ෂැම්පේන් ගහට නම ෂැම්පේන් කියලා යෙදලා තියෙන්නේ. ෂැම්පේන් බෝතලයක හැඩයක් තමයි මේ ගහ ගන්න. ඉතින් ෆාම් වර්ගයේ ගහ. නමුත් මේකේ අතු ගොඩාක් හඳට තදින් අල්ලගෙන තියෙන නිසා අයින් කරන්න අපහසුයි. ඉතින් මම මේ නිසා කතුරක් ආධාරයෙන් ඒව ටික ඉවත් කරගෙන කඳ ලස්සනට බේරගත්තා. ඔයාලා දකින්නේ අලුත්ම වර්ගයේ කරන්ද වර්ගයේ ගහක්. ඉතින් මේ ගහත් නිකන් සරුභාවයෙන් අඩු වෙලා ගියපු නිසා මට හිතුණා අතු කප්පාදුවක් කරගන්නට ඕන කියලා. ඉතින් අතු කප්පාදුවකදී නැතුවම බැරි ටූල් එකක් තමයි ඔයාලා මේ දකින්නේ. ඉතින් අතු කප්පාදුවකදී මෙන්න මේ වගේ ටූල් එකක් භාවිතා කිරීම තුළින් ගහක අත්තකට වෙන හානිය පිහියෙන් කපන කැපුමකට වැඩිය අවම කරගන්න අපිට පුළුවන්. ඉතින් ඔයාලටත් පහසුතාවයක් තියෙනවා නම් මේ වගේ උපකරණ ඔයාලගේ ගාඩනින් වලට එකතු කරගත්තට පාඩුවක් නැහැ. වැඩ ටික ඉවර වෙන්නත් කලින් ඔන්න ලොකු වැහිකලුවක් තියෙනවා. ඉතින් අපි බලමු මේ වැහිකලුවෙන් පස්සේ වැස්සයින් පස්සේ අපි කොහොමද ඉතුරු වැඩ ටික කරේ කියලා. ඔයාලා දැන් මේ දකින්නේ ඉහළ වටිනාකමින් යුක්තව අලෙවි වන බීරලු උණ වර්ගයේ උණ පඳුරක්. ඉතින් උණ ගහක් ගත්තාම මෙන්න මේ වගේ ඉවත් කරන කඳ කොටස් අපි මෙන්න මේ විදිහට ඉවත් කරගත්තයින් පස්සේ තමයි ඒ කඳ ලස්සනට බේරිලා අපිට දැක ගන්නට පුළුවන් වෙන්නේ. ඉතින් ගාඩනින් වලදී වේලුණ පත්‍ර ඉවත් කිරීම, මැරුණු ගස් ඉවත් කිරීම, මේ විදිහේ අතු කැබලි ඉවත් කිරීම මගින් අපිට ගාඩන් එකට නව පෙනුමක් ගන්නට පුළුවන්. ඉතින් ඔයාලා මීට කලින් දැකලා තියෙනවා මගේ මේ මල්ලට. ඉතින් මේ මල්ලට මම මැදින් කපලක් තිබුණ කාලයක්. මොකද
ලොකු උඳු පියලි වර්ගයක් පොවීමේ හින්දා මේ මල්ලට ගොඩක් සවුත් වෙලා තිබුණේ. ඉතින් මට අද හිතුණා මේ මල්ලට සම්පූර්ණයෙන්ම ඉවත් කරලා අලුත්ම විදිහේ මල් වටක් හදා ගන්නට ඕන කියලා. ඉතින් ඒකට අද මගේ පොඩ දෙන තින්න නිසා ලොකු මෙන්න මේ විදිහට ඒ ගලවපු හැම පැලයකින්ම අතු කැබලි මේ විදිහට කපා ගත්තා. ඉතින් අපි අලුත්ම වර්ගයක් කඩින් මිලදී ගන්නට වැඩිය තියෙන දේවල් මෙන්න මේ වගේ ප්‍රයෝජන ගන්න තියෙනවා නම් අපිට ගාඩනින් කිරීම නැත්තම් ගෙවත ලස්සන කර ගැනීම හිතට වදයක් වෙන්නේ නැහැ. ඉතින් පැලතවානකින්ම අපිට මිලදී ගන්න අවශ්‍ය නැහැ. අපි තියෙන දේවල් වලින් ප්‍රයෝජනයක් අරගෙන මෙන්න මේ විදිහේ දේවල් කරනකොට අපේ පවුලේ සමගිය යහපැවැත්ම වගේම මුදලුත් කාලයත් ඉතුරු කරගන්නට අපිට පුළුවන්. මං මල් වටට හදලා තිබුණා එන්නේ රතු පාට ගස් වර්ගය ගැන ඔයාලට කියන්න ඕන. ඇත්තටම කියනවාට මල් මුගුණු වෙන්න කියලා කියන්නේ අන්න ඒ වර්ගයට සමාන වර්ගයක්. ඇත්තටම කියනවා නම් කප්පාදුවක් කරේ නැත්නම් සාමාන්‍යයෙන් අඩි 4-5කට උනත් ඒ ශාකය උස යනවා. ඉතින් කප්පාදුවෙන් අපිට අඩිය මට්ටමකට විතර ඒ කියන්නේ අඩියක් උස වගේ හිටින්න අපිට මේන්ටේන් කරගන්න හරිම පහසුයි, හරිම ලස්සනයි. ගාඩන් එකට විචිත්‍ර ගතියක්, අමුතුම එළියක් ගන්න පුළුවන්. මොකද කොළ පාට තනකොළ අස්සෙන් මේ වගේ රතු පාට මල් වටක් තියෙනකොට මාර මෙලියයි. අපේ ගෙදරට කවුරු හරි ආපුවාම ගොඩක් වෙලාවට අනිත් හැම මල් ගහකට වැඩිය ගොඩක් අය ඒ ගැන කතා කරනවා. මොකද ඇත්තට මාර මෙලියයි. ඒක රතු පාටිනේ තියෙන. කියන්නේ කොළ පාට පසුබිමක රතු පාට මල් වැටක්. ඉතින් එන්නේ මල් වැට හදාගන්නේ කොහොමද කියලා පුංචි වීඩියෝ ක්ලිප් එකක් මම ඔයාලට ගත්තා අද දවසේදීම. ඒක වෙනමම අප්ලෝඩ් කරන්න. මොකද ඒ ගැන මේ වීඩියෝ එකෙම සඳහන් කරන්න ගියොත් බෝරින් වෙනවා. ඒ වගේම දිග වැඩි වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම මේ මල් වලට සකසගත්තේ. ඉතින් පුංචි වීඩියෝ ක්ලිප් එකක් මම ඔයාලට අරගෙන ආවා. ඔයාලගේ ගාඩන් එකට පුළුවන් ඔයාලට පුංචි මල් වටක් උනත් දාගන්න. මොකද ගාඩන් එකට පුංචි මල් වටක් යොදා ගැනීම තුලින් අපිට ගාඩන් එකට අමුතුම ලස්සනක් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් පොට්ස් තියලා තියෙනවා නම් ඒ පොට්ස් එකේ එජ් එකට අපිට මල් වටක් වගේ දෙයක් යොදා ගන්න පුළුවන් නම් එතන අමුතුම අලංකාරයක් අපිට ලබා ගන්නට පුළුවන්. වෙහි දවසක් වුණාට මාර මහන්සි. ඉතින් ඔන්න අයිස් කැට ටිකක් දාලා වතුර එකකුත් බීලා. ඉතින් ඔයාලට කියපු මල් වර්ගය තමයි දැන් මම ඔයාලට මේ හිටවල පෙන්නන්නේ. ඉතින් දලු පැත්තෙන් තමයි මම මේ වර්ග හිටවගන්නේ. මොකද එතකොට හරි ලස්සනට කඳ කොටස් වලින් හිටවනට වැඩිය මේ ශාකයේ ලස්සනට හැදෙන මේ දලු කොටස් හිටවීම මගින්. ඇත්තටම කියනවා නම් මම මේ මල් වලට හදනකොට කිසිම පොහොර වර්ගයක් භාවිතා කරේ නැහැ. ඒ වගේම මුල් අද්දන හෝමෝනයක්වත් පාවිච්චි කරන්නේ නැතුව මේ නිකම්ම මගේ ගාඩන් එකේ තියෙන පොළවේ තමයි මේ ශාකය මම මේ විදිහට හදාගන්නේ. ඉතින් ඇත්තටම කියනවා නම් නඩත්තුව අවම පොහොර ප්‍රමාණය 100%ක්ම ඕනම නැති වර්ගයක් තමයි මම මේ හදලා පෙන්නේ. මොකද වියදම නඩත්තුව නැති නිසාම ඇත්තටම වගා කරන්න හරිම පහසුයි. අපිට කප්පාදුවකින් විතරයි එයාව ලස්සනට තියාගන්න වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මගේ ඉද්ද පඳුරු ටිකත් මම ලස්සනට රවුමට කපා ගත්තා. ඒ වගේම තමයි ඔයාලට මතක් කරන්නට ඕන මගේ වීඩියෝ එකේ දැන් මල් කප්පාදුවක් තිබුණ නිසා, මල් කප්පාදුවක් කරපු නිසා ගාඩන් එකේ එළිය නැහැ දැන්. ඇත්තටම අතු ඔක්කොම නැති තරයි. ඒ වගේම කියනවා ඔයාලා මීට කලින් දැකලා තියෙනවා මගේ කිලෝ පෙර ගස් දෙක, ඒ දෙකෙත් අතු සම්පූර්ණයෙන්ම මම කප්පාදු කරා. ඔයාලට කියන්න ඕන පෙර ගහක කිලෝ පෙර විශේෂයෙන්ම ඔයාලගේ පළදාවි වරුණායින් පස්සේ අනිවාර්යෙන් අතු කප්පාදුවක් කරන්න. ඊට පස්සේ ඔයාලට ගෙඩි තිබ්බ ප්‍රමාණයට වඩා ලොකු ප්‍රමාණයක්, වැඩි ප්‍රමාණයක් පළදාව ඔයාලට ලබා ගන්න පුළුවන් කිලෝ පෙර ගස් ඔයාලට පළදාවක් දුන්නයින් පස්සේ කප්පාදුවක් කිරීම තුලින්. ඉතින් මෙන්න මේ විදිහට මගේ වත්තේ මේ දවස්වල රෝස මල් වැහි වැහැලා මාරම ලස්සනයි. ඉතින් මේ විදිහට සරුවට රෝස පඳුරක් හරිම ලේසියෙන් නඩත්තු කරන්නේ කොහොමද කියලා දන්නේ නැති කෙනෙක්ට මම ඒ ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ එක බලලා ඔයාලට පුළුවන් පොට් එකේ වගේම අපේ මිදුලේ බිම කොහොමද රෝස පඳුරක් හිටව ගන්න කියලා අදහසක් ගන්න. ඉතින් ඒ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න කියලා මතක් කරනවා. ඒ වගේම තමයි අද දවසේ මගෙත් එක්ක අලුතෙන් එකතු වෙන කෙනෙක් නම් මේ වීඩියෝ බලන්නේ අනිවාර්යයෙන්ම channel එක subscribe කළොත් ඔයාලට මගේ හැම දාන වීඩියෝ එකක්ම බලා ගන්නට පුළුවන්. ඒ වගේම තමයි bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක වටනවා කියලා කෙනෙක් හිතනවා නම් ඔයාලට පුළුවනි ෂෙයා කරලා ඒ කෙනාට උදව්වක් වෙන්න. ඉතින් ඊට පස්සේ මේ අතු ගාන ඉදලා පේනව නේද? මෙන්න මේ ඉදලත් ගාඩනින් වලට අත්‍යවශ්‍යම ඉදල් වර්ගයක්. මොකද හරිම පහසුවෙන් රේක් එකට වැඩිය
හරි පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. මේ අතුකප්පාදුවෙන් පස්සේ අනිවාර්යෙන් කරන්න ඕන දේ තමයි දැන් ඔයාලා මේ දකින්නේ මොකක්ද? පොහොර දැමීම. අනිවාර්යෙන්ම ඔයාලගේ ඕකිඩ් වගේ පොල්ලෙලි ආශ්‍රිත කොහොබත් ආශ්‍රිත වවන පැලවලට ඔයාලා ඔස්මකට පාවිච්චි කරන්න මේ වගේ පස්මාද්දේ හදන සියලුම පැල වර්ග වලට යාරා මිලා පොහොර තමයි මම යූස් කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අතුකප්පාදුවෙන් පස්සේ අනිවාර්යෙන් හැම පැලයකටම ඔයාලා පොහොර වර්ග, ගොම වර්ග, කොම්පෝස්ට් ඔය හැම දෙයක්ම ඔයාලට පුළුවන් විදිහට එකතු කරන්න. වැස්ස ඉවරයෙන් පස්සේ ලස්සන ගාඩන් එකක් ඔයාලට ලබා ගන්නට පුළුවන්. ඉතින් අද ගොඩක් දේවල් කතා කරා. ඉතින් දැන් යන්න වෙලාව හරි. එහෙනම් ඔයාලගේ පුංචි පැටවෝ එක්ක සතුටෙන් පරිස්සමින් ආදරෙන් ඉන්න. ගිහින්